Mini vlog number 2. Hi friends, කාලකින් වීඩියෝ එකක් දාන්න බැරුණා. මේ හේතුව තමයි බිසි වෙලා හිටපු එක. ඉතින් මම මේ කලින් ගත්ත ගොඩක් කාලයකට කලින් ගත්ත මේ වීඩියෝස් වගේ තමයි මේ අද හදලා දාන්න හිතුනේ. මේ අපි යන්නේ දේරා වල ඉඳන් බර් ඩුබයි වලට. මේක ඇවිල්ලා මේ අරාබි සංස්කෘතියේ තවත් එක තැනක්. මේ ආබ්‍රා නැවතුම් පොළ කියලා තමයි මේකට කියන්නේ. සාමාන්‍යයෙන් ආබ්‍රා එකේ ඉඳලා බෝට්ටුවේ තමයි යන්නේ බර් ඩුබයි වලට. බර් ඩුබයි වල ඉඳන් දේරා වලට. මේක ඈත අතීතයේ ඉඳන්ම අරාබිවරු පාවිච්චි කරපු ගමනාගමන ක්‍රමයක්. මේක දැන් ඩුබායි වල මහා මාර්ග සහ ප්‍රවාහන අධිකාරියෙන් තමයි පාලනය වෙන්නේ. මේක එක ගමනකට ඩිරාම් දෙකක් ගන්නවා. ලංකාවේ මුදලින් රුපියල් 160ක් 150ක් වගේ. ඒ වගේම මේ බර් ඩුබයි දේරා අතර මෙට්‍රොත් ධාවනය වෙනවා. ඒකත් මතක් කරන්න ඕනේ. Say hi. Hi. This is the water of the Antarctica. It tastes like urination and sweat. And what? And sweat and urination. Like horse shit. Oh, horse pee, sorry. හරි අපි ආවා බර් ඩුබයි වලට. බර් ඩුබයි වල අපි ආපහු ව්ලොග් එකක් කරන්නම්. ඔය බර් ඩුබයි වල මොනවද ඔයාලට බලන්න තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් අරාබියේ තියෙන ඉතිහාසය ගැන තමයි ගොඩක් බර් ඩුබයි වල තියෙන්නේ. අපි ඒ ගැන ව්ලොග් එකක් තව දවසකින් අරන් එන්න. එහෙනම් ජය වේවා පරිස්සමෙන් ඉන්න.